නිස්සකාච අසස්සිනෝ සමයං වාගතස්සුං යෝ දිසං අභිරස්සති දසේතේ දස දාකා සම්මේ නානත්ථ වන්නිනෝ කායාමා කට්ටකාච අසස්සිනෝ ගම්මීත කාලාම සෝතා නාමාච ආස. අද එයා වෙනුවෙන් පිරිත් කිව්වා. පින්වත් මෙහෙණින් වහන්සේ කෙනෙක් ඇවිල්ලා. බලන්නකෝ එයා අහගෙන ඉන්න හැටි. කන්න නැතුව ලෙඩ ගොඩාක් එක්ක පාරවල් ගානේ ඇවිදපු ඔයාට අද රටකම ආශිර්වාද තියෙනවා පැටියෝ. ඔයාව බේරගත්ත දා ඉඳන් මේ මොහොත වෙනකම්ම කඳුළු නැවතුනේ නෑ. ඔයාගේ මල පහ මූත්‍රා කරන මාර්ග සම්පූර්ණයෙන් වැහිලා තියෙන්නේ. ඒක ලොකුම ලොකු පිළිකාවක්ලු. ඔයා ජීවත් වෙන්නේ නැති වෙයිලු. හැබැයි අපි බලාපොරොත්තු අතාරින්නේ නෑ. අපි පුළුවන් හැම දේම කරනවා ඔයාව බේරගන්න. ප්‍රාතිහාර්යකින් හරි ඔයා බේරුණොත් ඔයා මේ ලෝකේ ඉන්න ලස්සනම බවුන්ගෙන් වාසනාවන්තම බවුන්ගෙන් කෙනෙක් වෙයි. මේ ඔක්කොම අපි කරේ කිසිම කැතක් නැතුව පැටියෝ. ඔයාට මේ වේදනාව දරා ගන්න බැරුව ඇති. ඔයා මෙච්චර කල් ජීවිතේ අල්ලන් හිටපු හින්දා තව ටික කාලයක් ඉවසන්න. ඔයා වෙනුවෙන් හොඳම බෙහෙත් හොඳම දේවල් කරනවා. ආයෙත් ඔයාට කවදාවත් ඝන කෑම කන්න බැරි වෙයි. දියර මේ විදිහට තමයි කෑම දෙන්න වෙන්නේ. ඉතින් පුළුවන් හැම විදිහකටම පරිස්සම් කරන්නම්. ආශිර්වාද කරන්නම් කැමීලියා මල. ඔයාට නිදුක් නිරෝගී සුවය ලැබේවා. ඒ වගේම ඔයාව හොයාගෙන ඇවිල්ලා මේ ආශිර්වාද කරපු පින්වත් මෙහෙණින් වහන්සේට නිදුක් නිරෝගී සුවය ලැබේවා. ඔයා දැන් දන්නව නේද? ඔයාව අතෑරපු දුෂ්ට මිනිස්සු වගේම හොඳ මිනිස්සුත් මේ ලෝකේ ඉන්නවා..